අද අපේ ස්ටාෆ් එකේ නිලන්ති අක්කගේ බර්ත්ඩේ එක. ඉතින් අපේ දොරගල සහ කහවත්තේ තවන් වල මූලිකව වැඩ බලන්නේ එයා. ඉතින් ඕන වෙලාවට තව කට්ටියක් දාගෙන එයාලගේ වැඩත් හරියට බලාගෙන එයාගේ වැඩෙත් උපරිම කරන හරි ආදරණීය චරිතයක්. මං හරිම ආදරේ චරිතයක්. ඉතින් මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා එයාට සුබම සුබ උපන්දිනයක් කියලා. ඉතින් ඔන්න හැමෝටම රෝස මල් දෙන මං එයාගේ බර්ත්ඩේ එකටත් රෝස මලක් දුන්නා. කේක් එකක් අපි කැපුවා. ඉතින් එයාලගේ මූණ වල හිනාව තරම් මට වටින දෙයක් තවත් නෑ. මොකද අවුරුදු ගානක් පුරාවට විශ්වාසය කියන දේ උපරිම රකින ගමන් අපි වෙනුවෙන් අපේ ආයතනය වෙනුවෙන් අසීමිත කැපකිරීමක් කරපු ආදරණීය සොයුරියක්. ඉතින් මං එයාට කිව්වේ හැමදාම මේ වගේ හිනා වෙලා සතුටින් ඉන්න කියලා. ඉතින් ඒ වගේමයි ස්ටාෆ් එකේ අනිත් අයත් එයාලත් එක්ක තියෙන්නේ හරි ආදරණීය බැඳීමක්. ඉතින් ඒ බැඳීම් ටික රැකගෙන විශ්වාසය ආයතනයේ ගරුත්වය රැකගෙන අපි එක්ක ඉන්න මේ හැමෝම මට ඇත්තමයි මාරම සම්පත. ඉතින් ආයෙත් කියනවා සුබම සුබ උපන්දිනයක් අක්කේ.